ඉතින් සෞරදේනිය අද මම කතා කරන්න ලෑස්තිලා ඉන්නේ ලෝකයේ දැනට තියෙන හොඳම අධ්‍යාපන ක්‍රමවේදය පිළිබඳව. මොකද මේක ඉගෙන ගත්තොත් අපි ගොඩාක් දිනෙකට ඒකේ ලොකු ප්‍රයෝජනයක් ගන්න පුළුවන්කම තියෙන නිසා. සෞරදේනිය මම දැන් ඕගොල්ලන්ට පෙන්නන්න යන්නේ මේ ලෝකයේ අධ්‍යාපන ක්‍රමයේ මේ ගිය සියවස ඇතුළත වෙනස් කරපු පින්තූරයක්. මේ පින්තූරයේ ඇත්තටම අපි නමක් දානවා මේකට ද ටූ සිග්ම ප්‍රොබ්ලම් කියලා. අධ්‍යාපනයේ තියෙන ටූ සිග්ම ප්‍රශ්නය. මේක හොඳට බලන්න. සෞරදේනිය හිතන්න අපේ සාම්ප්‍රදායික අධ්‍යාපන ක්‍රම අපේ සාමාන්‍ය පාසල්වල උගන්වන අධ්‍යාපන ක්‍රමයේ ඇතුලේ පන්තියක ළමයින්ගේ යම්කිසි විෂයකට ලකුණු පැතිරලා තියෙන මේ විදිහට කියලා හිතන්න. හිතන්න ළමයි ලකුණු 15 ගත්ත ළමයිනුත් ඉන්නවා ලකුණු 95 ගත්ත ළමයිනුත් ඉන්නවා. මේ වගේ ලොකු පැතිරුණු වක්‍රයක. ඉතින් වැඩිපුර ළමයි ඉන්නේ වැඩිපුර සාමාන්‍ය ලකුණු 50 55 වගේ ගත්ත අය තමයි ඉන්නේ. B එකක ඉන්න තමයි ළමයි තමයි වැඩිපුර. ඉතින් එහෙමනේ අපි සාමාන්‍යයෙන් දකින්නේ. සෞරදේනිය මම අද කියලා දෙන්න යන මේ අධ්‍යාපන ක්‍රමය තුල මේ වක්‍ර මේ ළමයි ටිකම අලුතෙන් ළමයි දාලා නෙවෙයි ළමයින්ට කිසිම වෙනසක් කරන්නේ නැතුව මේ ක්‍රමවේදය වෙනස් කිරීමෙන් පමණක් සෞරදේනිය අපිට හැකියාව තියෙනවා මේ ළමයින්ගේ කුසලතාවය මේ යම්කිසි විෂයකට තියෙන ප්‍රවීණතාවය ඒකේ මයිනනද ලකුණු වශයෙන් ගත්තාම මෙන්න මේ විදියට දකුණු අත පැත්තට බර කරගන්න. ඒ කියන්නේ මේකේ ප්‍රබලත්වය ඒ කියන්නේ අපි මේකට කියන 2 sigma sigma දෙකකින් ස්ටෑන්ඩඩ් ඩීවියේෂන් දෙකකින් සම්පූර්ණ වක්‍රය දකුණු පැත්තට පුෂ් කරන්න පුළුවන් ළමයින්ගේ පර්ෆෝමන්ස්. ඔක තමයි 2 sigma problem කියලා කියන්නේ. එහෙම කිව්වම තේරෙන්නේ නැහැ නේ. ඒ කියන්නේ සෞරදින හිතන්න B mark එකක් තියෙන B grade එකක් තියෙන ළමයෙක් ඉන්නවා කියලා. ලකුණු 55ක් තියෙන ළමයෙක් ඉන්නවා කියලා. සාමාන්‍ය ළමයෙක් මධ්‍යතන ළමයා. සෞරදින මෙන්න මේ ළමයා ඒ ළමයාගේ යම් කිසි මේ තියෙන හැකියාවේ වෙනසක් නැතුව මේ අධ්‍යාපන ක්‍රමය වෙනස් කිරීමෙන් පමණක් සෞරදිනී ඒ ප්ලස් එකකට ගේන්න පුළුවන්. මේක බොරුවක් නෙමේ. නැවත නැවත කරන ලද පරීක්ෂණ වලින් සෞරදිනී මේ ක්‍රමවේදය හොඳයි හොඳම දැනට අපිට තියෙන හොඳම ක්‍රමවේදය බව පැහැදිලි වෙලා තියෙනවා. හැබැයි ඇත්තටම කිව්වොත් සෞරදිනී නූතන අධ්‍යාපන ක්‍රමයේ තියෙන ෆ්‍රේම්වර්ක් එක ඩිෆයින් කරපු ඒ කියන්නේ රාමුව අර්ථ දක්වපු පින්තූරය තමයි මෙන්න මේ පින්තූරය. ද ටූ සිග්ම ප්‍රොබ්ලම් සෞරදේනිය අද එනම් අපි මේ අධ්‍යාපනය වෙනස් කරන්න ඕන වෙනස් කරන්න ඕන කියලා කතා කරනවා. හිතන්න මේ ක්‍රමය ඔබේ දරුවාට ඔබට යොමු කරන්න පුළුවන් කියලා ඔබට පුද්ගලිකව ඔබ යොමු කරගත්තා කියලා හිතන්න. ඔබ ගුරුවරයෙක් නම් ඔබම ගුරුවරයෙක් විදිහට ඔබේ ශිෂ්‍යයන්ට යොමු කරන්න පුළුවන් කියලා හිතන්න. ඒක අමතක කරන්න මුළු රටක් සමාජයක් සෞරදිනේ සම්පූර්ණම වෙනස් කරන්න පුළුවන් ප්‍රබල ක්‍රමවේදයක්. අද මම ඒක ඔබට අරගෙන එනවා සෞරදිනේ. ඔය අධ්‍යාපන ප්‍රතිසංස්කරණ ගැන කතා කරන කාලයක් මේක. දැන් මේ පුළුල් වර්ථයෙන් ගත්තොත්. හැබැයි සෞරදිනේ මම ගොඩාක් ඔය පාසල් වලට යනවා. ඉතින් මම ළමයින්ගෙන් අහනවා මොකද්ද ඔයගොල්ලන්ගේ අධ්‍යාපනය වෙනස් වෙන්න ඕනේ කියලා. දෙමාපියන්ගෙන් අහනවා. ගුරුවරුන්ගෙන් අහනවා. ඊට පස්සේ මේ අපේ විදුහල්පතිතුමාලෙන් අහනවා. ඒ වගේම ඔය අධ්‍යාපන කාර්යාලවල වැඩ කරන ඉලිලිදාන්ගෙන් අහනවා. නමුත් සෞරදේනිය අවස්ථාවට බොහෝ දෙනෙක් ගාව මොකක්ද මේ වෙනස් වෙන්න ඕනේ අධ්‍යාපනය කියන එක පිළිබඳ අර්ථකථනයක් නැහැ. ඉතින් අපි සමාල්ලාට කියනවා මේ රටේ අධ්‍යාපනය හොඳයි අර රටේ අධ්‍යාපනය අපිට වඩා හොඳයි. මේ අධ්‍යාපනය වෙනස් කරන්න ඕනේ අනාගතයේ මුහුණ දෙන්න. මොකක්ද සෞරදේනිය වෙනස් කරන්නේ? අධ්‍යාපනයේ මොකක්ද වෙනස් කරන්නේ? කොහොමද ඒක වෙනස් කරන්නේ? සෞරදින ඔබට උත්තරයක් තියනවද? මම කොහොමද වඩා හොඳින් ඉගෙන ගන්න මීට වඩා කියන එක පිළිබඳ මගේ ළමයන්ට කොහොමද මීට වඩා හොඳ අධ්‍යාපනයක් දෙන්නේ කියන එක පිළිබඳ සෞරදින ඔබට උත්තරයක් තියනවද? අන්නේ උත්තරේ ඔබ හමුව නැත්තම් ඔබ දෙමාපියෙක් වේවා පුද්ගලිකව ඉගෙන ගන්න කෙනෙක් වෙන්න පුළුවන් ශිෂ්‍යයෙක් වෙන්න පුළුවන් මේ ගුරුවරයෙක් විදුහල්පති කෙනෙක් පොලිසි මේක කෙනෙක් ප්‍රතිපත්ති සම්පාදනයක් වෙන්න පුළුවන් සෞරදින මේ වීඩියෝ එක ඔබට මගේ නම රුචිර විජේසේන මම ජ්‍යෙෂ්ඨ කථිකාචාර්යවරයෙක්. මම නිතරම හිතන දෙයක් තමයි ගණිතය විද්‍යාව දර්ශනවාදයේ මේ සංකල්පයන්ගේ පැතිරයම අතිශය වැදගත් අපේ රටක් විදිහට ඉස්සරහට යන්න කියන එක. සෞරදීනි ශ්‍රී ලංකාවේ අපේ බලය ඇවිල්ලා අපේ මානව සම්පත් මතයි ගොඩනැගිලා තියෙන්නේ. සෞරදීනි ඒක කැපිටලයිස් කරේ නැත්නම් අපේ රටට දියුණුවක් නැහැ. මේ සංකල්ප මත අපිට පුළුවන් නම් 0.5ක් අපේ සමාජයේ බල ගන්නවට මම හිතනවා සෞරදේනිය තව අවුරුදු 20ක් 30ක් ඇතුළත ප්‍රගතිශීලී වෙනසක් අපේ රට ඇතුළේ අපිට දකින්න පුළුවන් වේවි කියලා. ඉතින් ඒ සඳහා තමයි මගේ මේ වීඩියෝ කැප කරන්නේ. මම හිතනවා මේ අධ්‍යාපන ක්‍රමය ගැන අද අපි මේ කතා කරන වීඩියෝ එක අතිශය වැදගත් වෙයි කියලා. ඔබට ඔබේ ජීවිතේ, ඒ වගේ ඔබේ දරුවන්ගේ ජීවිතේ, ඒ වගේම මේ කාරණා දැනගැනීමෙන්
මේ පිළිබඳ උනන්දුවක් ඇතිකිරීම සඳහා අපි කරන්න මේ සමාජයක් විදිහට හැකිවේවි කියලා මම හිතනවා මේ වීඩියෝ එක ඔබ රසවිඳීවි කියලා. සෞරදින මේ අධ්‍යාපනය ගැන ඉතා මූලික මට්ටමෙන් පැහැදිලි කරලා දෙන්න. අපි හැමෝම ඉගෙන ගන්නවා. නමුත් ඉගෙන ගැනීම සැබෑ අභිලාෂයේ සපුරනවාද? අරගෙන යනවාද ඉගෙන ගැනීම අපිට මේ රටක් විදියට පුද්ගලයෙක් විදියට අවශ්‍යතාවය සඳහා. සෞරදින කොහොමද මම ලස්සවත්ම පැහැදිලි කරලා දෙන්නම්? දැන් ඔබටත් යමක් තියෙනවා. මට කියන්න ලංකාවේ අධ්‍යාපනය මම මේ දින උදාහරණ ඇතුළත කොතනින්ද නවතින්නේ කියන දේ පැහැදිලි කරලා දෙන්න. සෞරදින මේ බලන්න. ළමයෙක් ගේනවා කාමරයක් ඇතුළට ඔව් ඉදිරියේ තියෙනවා කියලා හිතන්නකො මේසයක්. මේ මේසේ උඩ ඔබ තියෙනවා දී ගෙඩියක්, ලෙමන් ගෙඩියක්, පැණිදුලන් ගෙඩියක්. ඔය තුන තියෙනවා. කියනවා ළමයාට මේ මේසේ උඩ තියෙන දේවල් අඳුර ගන්න කියලා. ළමයා කියයි සෞදින මේක දී ගෙඩියක්, මේක ලෙමන් ගෙඩියක්, මේක පැණිදුලන් ගෙඩියක් කියලා. අපි අන්න ඔය සෞදින ඔන්න ඔය මට්ටම අපි කියන අධ්‍යාපනයේ තියෙන ඉතාම මූලික මට්ටම. අපි කියනවා මේකට නොලෙජ්. ළමයා දන්නවා වින් වින් වශයෙන් මේ මොනවද කියලා. මේ එන්ටිටීස් මේ දේවල් මොනවද කියලා දන්නවා. අන්න අපි කියනවා අධ්‍යාපනයේ මූලික මට්ටම. දැන් ඕකවත් අඩුම වශයෙන් අධ්‍යාපනයේ සැපිරෙන්න අවශ්‍යයි. සෞරදිනේ අධ්‍යාපනයේ තව මට්ටමක් තියෙනවා. අපි ළමයෙන් ඇහුවොත් මේ දෙහි ගෙඩියක් සහ මේ ලෙමන් ගෙඩියක් අතර ඔබ අඳුනා ගන්න ඔබ තීරුම් ගන්න කොහොමද වෙනස කියලා ඇහුවොත් ළමයා කියයි දෙහි කියන්නේ පොඩි. ඒක රවුම්. ඊට පස්සේ ඒක ගොඩක් වෙලාට කොළපාටයි යන්තම් කහපාටක් එනවා මේක පැහිගෙන එනකොට. හැබැයි ලෙමන් කියන්නේ එහෙම නෙමෙයි. ලෙමන් දිගටි විශාලයි. ඒක සාමාන්‍ය ඉදුණම හොඳටම කහපාටයි. ලෙමන් වලට වඩා දෙහි ගොඩක් ඇඹුල්. ලෙමනුත් ඇඹුල්. ඒ වුණාට දෙහි තරම් ඇඹුල් නෑ. අන්න එහෙම කිව්වොත් අවුරුදේ ඔන්න මතක තියාගන්න අධ්‍යාපනය ඔය අපි දකින්නේ ඒ දෙවනි මට්ටම. ඒකට අපි කියනවා අන්ඩර්ස්ටෑන්ඩ් තීරුම් ගැනීම. පළවෙනියට තිබෙන නොලෙජ් දෙවෙනියට තියෙනවා තීරුම් ගැනීම පළවෙනියට තිබෙන දැනුම. දැනුම කියන්නේ මූලිකම මට්ටම සෞර්ධින අධ්‍යාපනයේ. අධ්‍යාපනයේ ඊළඟ මට්ටම තමයි නොලෙජ්. දන්නව තීරුම් අරගෙන තියෙනවා මේවා අතර තියෙන වෙනස්කම් සහ මේ විවිධ සංකල්ප. දැන් මේ මම දෙහි ගැන කතා කරේ. හරි. තව ගොඩ ආසියවලට මේක ගන්න පුළුවන්. විද්‍යාව වෙන්න පුළුවන්, ගණිතය වෙන්න පුළුවන්, ගණිතයේ සංකල්ප නැටුම් වෙන්න පුළුවන්, සාහිත්‍ය වෙන්න පුළුවන්, ඕනේ දෙයකට ඉබ්බයාවයි කතා වෙන්න පුළුවන්, ඉලෙක්ට්‍රොනික උපාංග පිළිබඳ තේරුම් ගැනීම වෙන්න පුළුවන්, පැහැදිලි කරලා දෙන්නම්. හරි. ඔන්න දෙවෙනි මට්ටම. අපි කියනවා අන්ඩර්ස්ටෑන්ඩින් කියන මට්ටම. හරි. තව මට්ටමක් තියෙනවා. අන්ඩර්ස්ටෑන්ඩින් වලින් ඉවර නැහැ. තුන්වෙනි මට්ටම තමයි සෞරදින්නේ. අපි ළමයන් අහනවා හරි දෙයි ලෙමනුයි පැණිදුනුයි මොකටද භාවිතා කරන්න පුළුවන්. තොල් ළමයා කිව්වොත් දෙහි පුළුවන් හොදි වලට දාන්න. ලෙමන් ඉතින් හොදි පොදි වලට දා අපි හොදි වලට දාන්න පාවිච්චි කරන්නේ මොකද ඇඹුල් ගතිය අඩු නිසා අපි ලෙමනේඩ් හදා බොනවා. ඊට පස්සේ අපි පැණි දුන්නා නම් හැමදෙස්සෙම බීමක් විදියට තමයි අන්න ඇප්ලයි කරනවා. තේරුණාද? ඇප්ලයි කිරීමේ අවශ්‍යතාවය හැකියාව තියෙනවා. කියන්නේ මේක යෙදවීමේ ආකාරය යම්කිසි සංකල්පයක් මේ ස්වභාවී යෙදෙන හැටි ළමේ තේරුම් අරගන්න තියෙනවනම් ඔන්න අධ්‍යාපන ඊළඟ මට්ටම. ඒක හුදු නම දැන ගැනීමට වඩා ඉහළ මට්ටමේ තේරුම් ගැනීම. තේරුණා නේද? එතනින් නවතින්නේ නැහැ. අපි ළමයට කියනවා මෙහෙම. හරි. ඔයාට පුළුවන් ද පුතා මේ දෙහි ලෙමනොයි පැණිදුරුනොයි අතර තියෙන වෙනස්කම් විශ්ලේෂණය කරලා දෙන්න. එතන ළමයා බලනවා හා මොනවද මේ දෙහි ගෙඩියක තියෙන විවිධ දේවල්. මේකෙ තියෙන ජල මට්ටම් වෙනස්. දෙහි ලෙමන් සහ පැණිදුරන් වල තියෙන ජල මට්ටම් වෙනස්. මේකේ තියෙන ඇඹුල් බව වෙනස්. එහෙනම් ඇඹුල් කියලා කියන්නේ එක්කෝ සිට්‍රික් ඇසිඩ්, එහෙම නැත්නම් විටමින් C, ඒ වගේ දේවල් වලින් වෙන ළමයා තීරුම් ගන්න ඕනේ කොට. එහෙනම් ඛනිජ ලවණ වෙනස් වෙන්න පුළුවන්. මේකේ තියෙන කැල්සියම්, පොටෑසියම් ප්‍රමාණය, ওই වගේ දේවල් වෙනස් වෙන්න පුළුවන්. මේකේ තියෙන විටමින් ප්‍රමාණය, ඒකත් වෙනස්කමක්. මේවා අතර එහෙනම් ලෙමන් වල මෙච්චරයි, ඊට පස්සේ දෙහි වල මෙච්චරයි, පැණිදුරන් වල මෙච්චරයි කියලා ළමයා පුංචි chart එකක් අරගෙන ඇදලා මෙන්න මේමයි මේවා අතර වෙනස්කම් කියලා පොත්තේ ඝනකම, පොත්තේ ස්වභාවය ඔය සේරමත් අරගෙන දුන්නොත් අපිට පුංචි මේකක් හදලා table එකක් හදලා අන්න සෞර්ධිනි ළමයාට තියෙනවා analysis කියන skill. තේරුණානේ? ඒක apply කියන skill එකට වඩා ඉහළට. මට කියන්න ලංකාවේ ළමයි ඕන තරම් දෙගෙඩි අඳිනවා පොත්වල. ලෙමන් ගෙඩි කපලා අරගෙන ඇවිල්ලා අලෝගෙන අරගෙන එනවා. කොතරින්ද ලංකාවේ අධ්‍යාපනය නවතින්නේ කියලා කියන්නේ දෙහි සහ ලෙමන් සම්බන්ධයෙන්. ඔන්න අපි කියනවා මේකට ඇනාලිසිස් කියන මට්ටම විශ්ලේෂණය කිරීමට තියක්ගා. ඊට පස්සේ ওই ළමයාවම අපි අරගෙන එනවා. අරගෙන ඇවිල්ලා කියනවා හරි. ඔන්න ඊළඟ මට්ටම.
කියන මේ බලන්න අපේ නිවාසාන්තර ක්‍රීඩාවලල තියෙනවා. ළමයි හොඳක් වෙහෙස වෙනවා, මාංශ වෙනවා, ක්‍රීඩා කරනවා අවුවේ. මට ඔයා ඔයාගේ ඇනලිසිස් එක දිහා බලලා කියන්න, මේ ළමයින්ගේ තියෙන පිපාසය නිවීම සඳහා ඒගොල්ලන්ගේ මේ කලංජ ලවණ අයින් වෙලා යනවා, ජල ප්‍රමාණය අයින් වෙලා යනවා, ඇඟේ තියෙන මේකට සුදුසු මේ විශ්ලේෂණය කරපු එක එක කරුණු දිහා බලලා ඔබේ තෝරා ගැනීම මට පැහැදිලිව කියලා දෙන්න. මේක තමයි හොඳම එක කියලා. සාර්ධනේ අපි ඕකට කියනවා ඉවලුවේෂන්. තේරෙනවද? මේක ඉහළ මට්ටමේ, ඊටත් වඩා අර ඇනලිසිස් කියන එකටත් වඩා විශ්ලේෂණයට වඩා ඉහළ මට්ටමේ තියෙන එක. ඊට පස්සේ අන්තිමට ළමයා ගෙනල්ලා කියනවා මේ ඔන්න දෙහි තියෙනවා, ලෙමන් තියෙනවා, දොඩම් තියෙනවා, මේ බලන්න අපේ නිවාසාන්තර ක්‍රීඩාවල සඳහා සුදුසු, මේ ළමයින්ට ක්‍රීඩා කරන ළමයින්ට සුදුසු බීම ජාතියක්. මේකේ පොටෑසියම් මට්ටම්, මේක සෝඩියම් මට්ටම්, ආ විටමින් ජල මට්ටම් සේරම හොඳට කල්පනා කරලා බලලා එකක් හදලා දෙන්න හොඳ බීමක් ගැලපෙන කියලා. ඔන්න දීවලින් දොඩක් වලින් ආන්න පුළුවන් ලොකුම ප්‍රශ්න සෞර්ධනය අපි කියනවා ක්‍රියේෂන්, නිර්මාණය පිළිබඳ ප්‍රශ්න. ඒ ළමයා දෙයක් අර සංකල්ප එකට එකට ගැටලා එකට එකට මුහු කරලා සෞර්ධනය යමක් ගොඩ නගලා දෙන්න ඕනේ, නිර්මාණය කළ දෙන්න ඕනේ. මම ඔබෙන් අහන ප්‍රශ්නේ මොකක්ද දන්නවද? සෞර්ධිනි, ලංකාවේ අධ්‍යාපනයේ දෙහි දොඩම් සහ ලෙමන් අතර කොතනින්ද නවතින්නේ? දෙහි දොඩම් අඳුරා ගැනීම මට්ටමෙන්ද, නැත්නම් ඒවා යෙදීම මට්ටමෙන්ද, එහෙම නැත්නම් ඒවා තීරුම් ගන්න මට්ටමෙන්ද, නැත්නම් ළමයින්ට පුළුවන් ද ඒවා අතර තියෙන විවිධ මේ වෙනස්කම් විනිවිද දකින්න, ඒ වෙනස්කම් වලින් සුදුසු දේවල් තෝරලා දෙන්න, සහ ඒ වගේම අලුත් නිර්මාණ කරන්න? සෞර්ධිනී, උත්තරේ ඔබට බාරයි. තේරුණා නේද? මතක තියාගන්න. ඔන්න ඔතන තමයි සැබවින්ම සෞර්ධිනී අපි කියනවා මේකෙන් ප්‍රධාන ඔය තුනක් ගත්තොත් අපි කියේ මූලිකේව නොලෙජ්, ඊට පස්සේ අන්ඩර්ස්ටෑන්ඩින්, ඊට පස්සේ ඇප්ලිකේෂන් කියන එක ගත්තොත් අපි සාමාන්‍ය කියනවා මේවා ලෝව ඕඩ, ඒ කියන්නේ අඩු මට්ටමේ තියෙන කොග්නිටිව්, එහෙම නැත්නම් අඩු මට්ටමේ තියෙන බුද්ධිමේ හැකියාව. හැබැයි ඊට වඩා ඉහළ විශ්ලේෂණය, ඊට පස්සේ ඉවැලුවේට් හොඳ මේක තෝරා ගැනීම සහ යමක් නිර්මාණය කියලා කියන්නේ සෞර්ධනේ ඉහළ මට්ටමේ පරිකල්පන හැකියාවන්. සෑම විටම අධ්‍යාපනයේ අවශ්‍යතාවය වෙන්නේ සෞර්ධනේ ඔබ හිතන විදිහට. අර මූලික මට්ටමේ අධ්‍යාපන අවශ්‍යතාව සැපිරීමද, බුද්ධිමය අවශ්‍යතාව සැපිරීමද රටක් විදියට වැදගත් වෙන්නේ අර ඉහළ මට්ටමේ අධ්‍යාපන අවශ්‍යතාව සැපිරීම. සෞර්ධනේ හොඳට මතක තියාගන්න. එහෙනම් මිනිස්සෙක් මීට පස්සේ කවදාරි යව්වොත් අධ්‍යාපනයේ කොයිද මොතනද වෙනස් වෙන්න ඕනේ, එහි තියෙන සැබෑ අරමුණ සැපිරෙනවාද කියලා සෞර්ධිනේ මෙන්න මේ ෆ්‍රේම්වර්ක් එක ඇතුලේ දාලා ඔබට උත්තරයක් දෙන්න පුළුවන්. සමාජය ගැන කතාව පැත්තකින් තියන්න, පුද්ගලයෙක් විදිහට ඔබ ඉගෙනගත් දේවල් වලින් ඒ සංකල්ප මගින් සෞර්ධිනේ ඔබට කොච්චර දෙයක් නිර්මාණය කරලා ගන්න පුළුවන්ද කියන එක මතක තියාගන්න. තීරණය වෙනවා ඔබ කොච්චර ක්වලිටි එඩියුකේෂන් එකක් ලබා ගත්තද කියන එක. ඔබේ දරුවන් සෞර්ධිනේ සමාජයට යනකොට ඒ දරුවන් තමුන් ඉගෙනගත් දේ සැබෑම ප්‍රතිඵලය ලබා ගත හැකි වෙන්නේ අර ඉහළ මට්ටමේ පරිකල්පන හැකියාව ගොඩනගන්න පුළුවන් වෙන අවස්ථාවේදී. රටක් විදියට සෞර්ධිනේ සැබවින්ම ජනතාවගේ සැබෑම විභවය අපි මේ උකහා ගන්න සෞර්ධිනේ අර පහළ මට්ටමේ කොග්නිටිව් ස්කිල්ස් තියෙනකොට, පහළ මට්ටමේ පරිකල්පනය තුළ නෙමෙයි, අර ඉහළ මට්ටමේ දේවල් අලුත් අලුත් දේවල් හදන සමාජ අවස්ථාවට, අධ්‍යාපනික අවස්ථාවට අපි සමාජයක් විදිහට ආවා. මතක තියාගන්න සද අතිශය වැදගත්. එහෙනම් මතක තියාගන්න ඉගෙනීම කියලා කියන්නේ අන්න ඔය වගේ ප්‍රොසෙස් එකක්. දෙහි ගෙඩිය මේකයි, ලෙමන් ගෙඩිය මේකයි, දොඩම් ගෙඩිය මේකයි කියලා අඳුරගෙන පොතේ ලියාගෙන ඉවනේ. ඊට වඩා ඒ සංකල්ප භාවිතා කරලා යමක් නිර්මාණය කිරීමේ සැබෑ හැකියාවට අපි නූතන අධ්‍යාපනය කියනවා. සැබවින්ම අධ්‍යාපනයේ ප්‍රතිඵලදායක අධ්‍යාපනය කියලා හොඳට මතක තියාගන්න අතිශය වැදගත්. සෞරදී මම දැන් ඔබට කියලා දෙන්න යන්නේ ලෝකයේ දැනට අඳුරගෙන තියෙන ප්‍රබලම අධ්‍යාපන ක්‍රමය. දැන් මේක ඉගෙන ගත්තාන් පස්සේ මේක විවිධ ක්‍රමවලට ඔබට, ඔබේ දරුවන්ට, ඔබ ගුරුවරයෙක් නම් සිසුන්ට මේක අනුගමනය කරන්න. මේ කාරණාව මම කිව්වොත් මේකට කියනවා ද 2 sigma problem. මේ නූතන අධ්‍යාපන ක්‍රමය සැබවින්ම අර්ථ දක්වපු මේ පරීක්ෂණයක් තමයි 2 sigma පරීක්ෂණය කියලා කියන්නේ. මේක කරේ බෙන්ජමින් බ්ලූම්. මේ ගිය සිය වසරේ ලෝකයේ හිටපු ගොඩාක් දෙනෙක් පිළිගන්නා පරිදි ඉහළම ඉතාම ප්‍රමුඛම පුරෝගාමීම අධ්‍යාපනඥයා. ඔහු සෞරදෙන ඉතාම ලස්සන පරීක්ෂණයක් කරා ශිෂ්‍යයන් ඇසුරෙන්.
හුගන්ට ළමයි 30ක ඉන්න පර ළමයි 30ක් ඉන්න පන්ති කාමරයක් අරගෙන ළමයින්ට ඒ ළමයින්ට සාම්ප්‍රදායික අධ්‍යාපනය කියලා දුන්නා. සාම්ප්‍රදායික අධ්‍යාපනය ගැන අපිට නැවත කියලා දෙන්න. අපි හොඳට අපේ ක්ලාස් රූම් වල අපි ඉගෙන ගත්ත සාම්ප්‍රදායික අධ්‍යාපනය. ඒක තමයි ගුරුවරයා එනවා ඇවිල්ලා කියනවා අද මේ පිටුව මේ පාඩම පෙරලා ගන්න. ඊට පස්සේ ගුරුවරයා මොකද කියන්නේ? ඒ පාඩම කියවනවා, එහෙම නැත්නම් බෝඩ් එකේ ලියනවා, ගණන් හදලා පෙන්නනවා, කතන්දර කියනවා. ඒ ගුරුවරයා මොකද කරන්නේ? අර පොතේ තියෙන දේ හරියි විෂය කරුණු කෙරින්ම ළමයට උගන්වනවා. මොකද කරන්නේ? ඉතින් ළමයාට කියනවා ඔයා තව මේ ගණන් ටික හදාගෙන ඉන්න, එහෙම නැත්නම් මේ පැවරුම් ටික කරන්න කියලා ගුරුවරයාගේ කාර්යභාරය අවසන් කරලා ඊළඟ පන්ති කාමරයට යනවා. ඉතින් ළමයිනොත් හරි බොහොම සතුටින් අර කාරණාව ඉගෙනගෙන ගිහලා ඉතින් ගෙදර ගිහිල්ලත් බලනවා වෙන්න පුළුවන්. ඉතින් ආයෙ නැවතත් හෙටත් ওই විදියටම ওই කාර්යතව්‍ය වෙනවා. ඕක දිගින් දිගටම ගිහිල්ලා සෞරදෙනි වාරයක් අවසානයේදී වාර අවසාන විභාගයක් දෙනවා. ඒ විභාගයට දුන්නු ලකුණු ගත්තොත් සෞරදෙනි නැවත නැවත කරන ලද පරීක්ෂණ වලදී මෙන්න මේ වගේ කන්වෙන්ෂනල් එබැවින් සාම්ප්‍රදායික අධ්‍යාපන ක්‍රමයේ පපණන් අපි පතුරු ගන්නෙ අපිට පැහැදිලිවම පේන දෙයක් තමයි සෞරදෙනි මේ අවසාන විභාගයට ඒ විෂය සඳහා තියෙන විභාගයේ ලකුණු අවසාන ලකුණු වල ව්‍යාප්තිය මෙන්න මේ වගේ කියලා බ්ලූම් කිව්වා. ඒ කියන්නේ ඉතාම අඩු මට්ටමේ ලකුණු තියෙන ළමයි ඉන්නවා. ඒ වගේම ඉහළ මට්ටමේ ලකුණු තියෙන ළමයි ඉන්නවා. නමුත් මේ ව්‍යාප්තිය දිහා බලන්න ඉතාම පැතිරුණු ව්‍යාප්තියක්. සාමාන්‍ය මධ්‍ය ප්‍රමාණයේ ලකුණු. ඒ කියන්නේ ලකුණු 50 55 වගේ අතර ප්‍රමාණයේ වැඩිපුර ළමයි ප්‍රමාණයක් ඉන්න. ඒ වගේම අඩුම ලකුණු තියෙන ළමයිනුත් අඩුයි. ඒ වගේම වැඩිම ලකුණු තියෙන ළමයිනුත් අඩු වෙච්ච මේ වගේ අපි කියනවා තම බෙල් ඩිස්ට්‍රිබියුෂන් එකක් වගේ ස්වරූපය. හරි බෙල් එකක් ආකාරයෙන් බලන්න අන්නෝම පැතිරිච්ච ස්වරූපයක් තියෙනවා. ඉතින් මේක ඔබත් අත්දැකලා ඇති නේද? සාමාන්‍ය පන්ති කාමරවල එහෙම තමයි. අඩු ලකුණු තියෙන ළමයිනුත් ඉන්නවා. පන්ති පළවෙනියා දෙවෙනියා දක්ෂ ළමයිනුත් ඉන්නවා. ගොඩක් අය මධ්‍ය ලකුණු ප්‍රමාණයක් තියෙන ලකුණු ප්‍රමාණයක්. බ්ලූම් කිව්වා හරි මේක තමයි සම්ප්‍රදායික අධ්‍යාපනය. මම නැවත නැවත පරීක්ෂණ කරාම මට පේන්නේ මේ සම්ප්‍රදායික අධ්‍යාපනය. ඒ කියන්නේ පාඩම කියලා දෙනවා, පැවරුම් දෙනවා. නමුත් පැවරුම් වලට ලොකු ෆීඩ්බැක් එකක්, එකෙන් ගුරුවරයා මේක මෙහෙම මෙහෙම කියලා කියන්නේ නැහැ. ළමයි ගණන් හදනවා. ඒක තමුන්ට හැකියාව තියෙන ප්‍රමාණයට මේක ලෑස්ති කරගෙන දෙනවා. ඒ වගේම අවසාන වාර විභාගයේ ගත්තොත් එimhe මේ වගේ තමයි ලකුණු පෙන්නන්නේ කියලා. එතන ඉගෙන ගන්න පුළුවන් ළමයි ඉගෙන ගන්නවා, බැරි ළමයා බැ. බ්ලූම් කියන්නේ කොහොම නෙමෙයි මෙන්න මේ විදියට ඕගොල්ලෝ ඉගෙනනවා. ඒ කියන්නේ අපි මේකට කියනවා මාස්ටර් ලර්නින්. මාස්ටර් ලර්නින් කියලා කියන්නේ ගුරුවරයා ඉගැන්වීමේ ක්‍රමය අරගෙන යන්නේ ළමයින්ගෙන් සෑහෙන ප්‍රමාණයක්. ඒ සුදුසු ප්‍රවීණත්වයකට පත් වුණාන් පස්සේ. ඒ කියන්නේ මෙහෙම හිතන්නකෝ. ළමයි 30යි. එකම ළමයි 30. එකම ගුරුවරයා. හැබැයි ගුරුවරයා එයා කරන උගන්වන ක්‍රමයේ පොඩ්ඩක් වෙනස් කරනවා. ඒක තමයි ඔන්න අද ඇවිල්ලා පාඩම කියලා දෙනවා. හරි? පාඩම කියලා දෙනවා. පාඩමේ මේ ආකාරයේ අර කලින් විදිහම තමයි කියලා දීලා හැබැයි ඒ පන්තිය අවසානයේදී ළමයිට දෙන පුංචි පැවරුමක්. ආ අපි කියනවා මේකට මේ ෆෝමටිව් ඇසෙස්මන්ට් එකක්. ඒ කියන්නේ අවසාන, ඒ කියන්නේ ඒ දිනේ දෙන පුංචි පැවරුමක්. පැවරුමක් දීලා ළමයින්ට කියනවා ඒ මොහොතේ ගණන් හදන්න. එහෙම නැත්නම් ඒ වුණාරි උත්තර දෙන්න ක්විස් එකක් වගේ. ආ පුංචි ප්‍රශ්න වලියක් දෙනවා. ඊට පස්සේ ළමයින්ගේ ලකුණු ටික එකතු කරගන්නවා. ගුරුවරයා බලනවා ඒ ලකුණු ටික. ඒ ළමයින්ගේ ලකුණු බැලුවාම ශෞද්දේනි ඒ දවස ඇතුළත ඒ ගුරුවරයාට තේරුම් යනවා හරි මේ කාරණා ළමයන්ට පැහැදිලි වෙලා නැහැ. මේ කාරණා හොඳට පැහැදිලි වෙලා තියෙනවා. එහෙනම් මම තව ටිකක් මේ මට්ටමේ මේ සංකල්පෙ විතර තේරුම් ගත්ත නැති සංකල්පෙ තව ටිකක් වෙලාව යොදවල තව ටිකක් තේරුම් කරන්න ඕනේ. ওই විදියට ශෞද්දේනි mastery learning ඒ කියන්නේ ගුරුවරයා ගමන් කරන්නේ විෂය හරහා ගමන් කරන්නේ ළමයාව නැවත නැවත පරීක්ෂා කර කර අන්තිම වාර විභාග නෙමෙයි ඇගීම් දිවි ළමයා පරීක්ෂා කරගෙන ඒ විතරක් නෙමෙයි ඇගීම දින එක විතරක් නෙමෙයි ඇගීම දිහා බලලා ගුරුවරයා තේරුම් ගන්නවා මම කියපු දේවල් කොච්චර ළමයි තේරුම් අරගෙන තියෙනවද නිවැරදිව. ඒවා හොඳට පාවිච්චි කරන්න පුළුවන්ද නිවැරදිව. සහායක කොච්චර යොදනවද කියලා තේරුම් අරගෙන ඒ දුර්වලතා මග හරමින් ෆීඩ්බැක් දෙදී එහෙම නැත්නම් නැවත නැවත ඒ සුදුසු වෙනස්කම් කරමින් ඉගෙනුවොත්
සෞරදීන බෙන්ජමින් බ්ලූම් කිව්වා වන් සිග්මා වෙනසක් ගන්න පුළුවන්. ඒ කියන්නේ අර කියන අර කලින්ම ළමයි ටික තමයි. ඒ ළමයන්ගේ විශේෂ තියෙන ප්‍රවීණත්වයේ සෞරදීන මට පුළුවන් දකුණු අත පැත්තට පුෂ් කරන්න. ඒ කියන්නේ සාමාන්‍යයෙන් B එකක වගේ තිබුණු ළමයෙක්ව A එකකට පුෂ් කරන්න පුළුවන්. ඒ වගේම අර කලින් ෆේල් වෙච්ච ළමයි ඉන්නවනේ. ඒ කියන්නේ ලකුණු 30කට වඩා අඩු ළමයි ඉන්නවනේ. ඒ 30කට වඩා අඩු ළමයි සෞරදීනේ අඩුම වශයෙන් B එකක මට්ටමේවට පුෂ් කරන්න පුළුවන්. තේරුණානේ? හරි වැදගත්. කලින් සාමාන්‍ය සම්ප්‍රදායික අධ්‍යාපනයේ මොඩියෝ කියලා හැරිලා යන ළමයි සෞරදීනේ මොඩියෝ උනේ බෙන්ජමින් බ්ලූම් කියන ආකාරයට. එහෙනම් අධ්‍යාපන ක්‍රමයේ තිබුණ වැරද්දක්. මාස්ටරි ලර්න් ඒ කියන්නේ විෂය ගෙනියන්නේ ළමයින් යම් කිසි ප්‍රමුණත්වයකට පැමිණුණාම පසුව තමයි ඊළඟ විෂයට යන්නේ. ඊළඟ පාඩමට යන්නේ. ඒ පාඩම අවශ්‍ය ප්‍රවීණත්වයට පැමිණුණාම තමයි ඊළඟ පාඩමට යන්නේ. අන්න එහෙම කරොත් ඉගෙනුවෝ. සෞරදීනි, එහෙනම් සැබවින්ම අර දුර්වල ළමයාවත් අරගෙන අර ගමන යන්න පුළුවන් කියන මට්ටමට ආවා. 1 සිග්මා වෙනසක්. හැබැයි සෞරදීනි, මීටත් වඩා ඊළඟ මට්ටමේ වෙනසක් තියෙනවා. ඒක තමයි බෙන්ජමින් බ්ලූම් අවසානයේදී කිව්වේ. ඔහු කිව්වා ඔහු වෙනස් කරා දැන් පන්ති කාමරේ. දැන් කලින් එකේදී මාස්ටර්ලි ලර්නින් වල පන්ති කාමරේ එකයි. තුන්වෙනි ක්‍රමයේදී පන්ති කාමරේ වෙනස් කරන ඔහු සෑම ළමයි 3 දිනෙකටම ගුරුවරයෙක් ගාන දෙනවා. 3 දිනාට ගුරුවරයෙක් ගාන දෙනවා. දීලා අර ළමයි වෙනස් කරන්නේ නැහැ. දක්ෂ ළමයි තෝරලා ගන්න නැහැ. සාමාන්‍ය ළමයි 3 දිනෙට දෙනවා. අර ගුරුවරයාම තමයි දෙන්නේ. ගුරුවරයාට කියනවා ඔයා පාඩම කරන්න අරසේ එකම පාඩම තමයි. ඒ පාඩම ඉදිරිපත් කරන්න හැබැයි ඉදිරිපත් කරනකොට සෑම විටම ඇගයීම් කරන්න ළමයි 3 දෙනාගේ. අගයන්නේ ළමයි 3 දෙනාගේ මට්ටම නිතරම. අගයමින් ඒ ළමයින්ට බැරි අවස්ථාව තිබුණා නම්, ඒ කියන්නේ බැරි නම්, ඒ කියන්නේ යම්කිසි එකක් මේ ග්‍රහණය කරගන්න විශයක් ඒ යම්කිසි කොටසක් අමාරු නම් එයාට පර්සනලයිස් ෆීඩ්බැක්. එයාට පුද්ගලිකව වෙච්ච අවස්ථා උදව් කිරීම කරලා එළමයා ඉදිරියට ගෙනියන්න. ඒක මාස්ටරි ලර්නින් වලට වඩා වෙනස්. දැන් තේරුණා නේද? මේක පර්සනලයිස්ඩ් ලර්නින්. අපි මේකට කියනවා ටියුටරින් කියලා. ඒ කියන්නේ ළමයාට අවශ්‍ය පුද්ගලික වශයෙන් උපදෙස් ලබා දෙමින් පාඩම කරගෙන යනවා. 1 to 1. ඒ කියන්නේ එකට එක වශයෙන්. ඒ කියන්නේ අවශ්‍යතාවයේ ඒ ළමයාගේ ප්රවීණත්වයේ ලැබෙනකන් ඒ ළමයාට පුද්ගලිකව උදව් ලබා දෙමින් ඉදිරියට ගියොත් සෞදේ. මේකට කියනවා 1 to 1 එහෙම නැත්නම් 1 to 1 ටියුටරින් කියන අවස්ථාව. සෞරදීනි 1 to 1 ටියුටරින් මට්ටමට අපේ අධ්‍යාපන ක්‍රමයේ ගොඩක් ගෙන යන්න පුළුවන් නම්. මොකක්ද වෙන්නේ? බෙන්ජමින් බ්ලූම් කිව්වා 2 සිග්මා. ඒ කියන්නේ B අකුරේ තියෙන ළමයි ඉන්නවනම්. B අකුරේ ඉන්න ළමයි ඉන්නවනම් ඒගොල්ලෝ A ප්ලස් එකක් දක්වා ගෙනියන්න පුළුවන්. ඒ වගේම යන්තමින් පාස් වෙන්න වගේ ළමයි C එකක වගේ ඉන්න ළමයි ඉන්නවා. C එකක ඉන්න ළමයි සෞරදීනි A එකක් දක්වා අරගෙන යන්න පුළුවන්. 75 දක්වා අරගෙන යන්න පුළුවන්. ෆේල් වෙන ළමයි ප්‍රමාණය සෞරදීනි බිඳුව දක්වා අරගෙන යන්න පුළුවන් කියලා. මාස්ටරි ඉරන් මාස්ටරි ලර්නින් වලට වඩා ඔබට ගිය 1 to 1 ටියුටරින්. එතකොට බෙන්ජමින් බ්ලූම් මොකද්ද සෞරදීනි මේ කියන්නේ? මේ ලෝකී අධ්‍යාපන ක්‍රමයේ ඇතුලේ දුර්වලිය බිහි වෙනවා නම් ඒ දුර්වලය බිහි වෙන්න තියෙන හේතුව තමයි සැබවින්ම ඒ ළමයාගේ වැරද්ද නෙවෙයි, ක්‍රමයේ වැරද්ද. ක්‍රමයක් තියෙනවා මේ දුර්වලයන්ව නැති කළ සම්පූර්ණයෙන්ම ඒ මාස්ටරි එක ඒ විෂය සඳහා තියෙන ඒ ප්‍රවීණත්වයේ ළමයන්ට ලබා ගන්න. හැබැයි ඒ සඳහා එක් එක් ළමයා ඒ ප්‍රවීණත්වයේ ලබා ගැනීම සඳහා අවශ්‍ය තියෙන හැකියාවන් එක්කිනේට වෙනස් නිසා එක් එක් ළමයාට ඉන්ඩිවිජුවලයිස් වෙච්ච, එහෙම නැත්නම් අපි මේකට කියනවා ශිෂ්‍ය කේන්ද්‍රීය අධ්‍යාපනය කියලා. ඒ වචනේ නම් අහලා ඇති සෞරදීනේ. නමුත් මේකේ තේරුම ගොඩක් වෙලාවට භාවිතා වෙනවා ඉතාම අඩුයි සෞරදී. බලන්න මේ ශිෂ්‍ය කේන්ද්‍රීය අධ්‍යාපනය. ඒ කියන්නේ ශිෂ්‍යයාගේ වේගයට තමයි දැනුම අපි ඔවුන්ට ලබා දෙන්නේ. අර කතාවක් තියෙන්නේ. මම මේක දැකලා තියෙනවා. ගොඩාක් වෙලාවට පන්ති කාමරයේ දුර්වලම ළමයා නෝට් එක ලියා ගන්න කලින් ගුරුවරයා පන්ති ගල්ලෑල්ල වැකුවලු. ඒක සෞරදීනේ භෞතික වශයෙන් නෙමෙයි ඊට වඩා සංකල්පීය වශයෙන් සත්‍යයි. තේරුණා නේද? ඒ කියන්නේ මාස්ටර්, ඒ කියන්නේ ළමයා එක එක ළමයා, කියන්නේ දුර්වලම ළමයා විෂය අල්ල ගන්න කලින් ගුරුවරයා ඊළඟ විෂයට ගියා. අන්න ඒක නිසයි සෞරදීනේ දුර්වල ළමෙක් සමාජයේ බිහි වෙන්නේ. එහෙම නැත්නම් සෞරදීනේ හිතන්නේ මේ අධ්‍යාපන ක්‍රමයේ මාස්ටරි ලර්නින්ග්, ඒ කියන්නේ ප්‍රමීණත්වයේ මත පදනම් වෙච්ච අධ්‍යාපන ක්‍රමයේ හෝ
එහෙම නැත්තම් පර්සනල් ශිෂ්‍ය කේන්ද්‍රීය අධ්‍යාපන ක්‍රමයට හෝ අපි ගෙනිච්චනම් සමදිනේ අර සාම්ප්‍රදායික ක්‍රමයේදී ඉහළම ලකුණු ගත්තු 120 ඉන්නව නේද? ඉහළම ලකුණු ගත්තු 120 ඉන්නවනේ. සමදිනේ ඒ 120 ගත්තු ලකුණු ප්‍රමාණයෙම මාස්ටරි ලර්නින් වල සමදිනේ 70ක් ගන්නවා. ශිෂ්‍ය කේන්ද්‍රීය අධ්‍යාපන ක්‍රමේ 1 to 1 tutoring ඒ කියන්නේ personalized education වලදී සමදිනේ 90ක් අර කලින් සාම්ප්‍රදායික අධ්‍යාපන ක්‍රමේ 120 ගත්තු ලකුණු ප්‍රමාණය ගන්න. එහෙනම් සමදිනේ තාම වැදගත් කාරණාවක්. මම එහෙනම් ඊළඟට කියලා දෙන්නම් කොහොමද මේ ශිෂ්‍ය කේන්ද්‍රීය එහෙම නැත්නම් ඔබ දැන් ඔබ ඉගෙන ගන්න කියන නම් ඔබ කේන්ද්‍රගත වෙච්ච අධ්‍යාපන ක්‍රමයක් ඔබ ලබා ගන්නේ කොහොමද? ඒකට තියෙන ප්‍රධාන මූලධර්ම පැහැදිලි කරලා දෙන්නම් ඒ සපුරා ගැනීම සඳහා. සෞරදීනි මම ඊළඟට පැහැදිලි කරලා දෙන්නේ මේ ශිෂ්‍ය කේන්ද්‍රීය අධ්‍යාපන ක්‍රමේ මූලධර්ම. දැන් ඔබේ දරුවාට එහෙම නැත්නම් ඔබට ඔබ ගුරුවරයෙක් නම් ඔබේ සිසුන්ට ඔබ කොහොමද මේ ඉහළ මේ මට්ටමේ අධ්‍යාපනය ලබා දෙන්නේ? මේකේ මූලධර්ම මොනවද? පළවෙනි ඉතාම වැදගත්ම මූලධර්මය තමයි සෞරදීනි continuous feedback. නිතරම මේ ළමයාගේ එහෙම නැත්නම් ඒ යම්කිසි විෂයක් පිළිබඳ ප්‍රවීණත්වයේ නිතර නිතර මැන බලන්න ඕනේ. අවසානයේමයිනෝ නෙමෙයි. නිතර නිතර ඒ කියන්නේ පැවරුමක් ඒ කියන්නේ හිතන්න ලොකු පාඩමක් ගැන කියලා දෙනවා ත්‍රිකෝණ ගැන කියලා දෙනවා ත්‍රිකෝණ මිතිය කියන පාඩම කියලා දෙනවා කියලා හිතන්නකෝ සෞරදීනි මුලින්ම මේ මුළු ත්‍රිකෝණ මිතිය පාඩමම අවසන් කරලා වාර විභාගෙට නෙමෙයි ලකුණු ප්‍රශ්න අහන්නේ ඒ ත්‍රිකෝණ මිතිය පාඩමේ මුල්ම කොටසකින් අගිනවා පොඩි පොඩි කොටස් වලට මුළු පාඩමම කඩලා ඒ එක් එක් අවස්ථාවල තියෙන ප්‍රවීණත්වයේ සෞරදීනි මයින්න තේරුණා නේද අන්න ඒක තමයි කියන්නේ ඒ ප්‍රවීණත්වයේ මනලා ඒ තියෙන යම්කිසි අභියෝගයක් තියෙනවා නම් ඒ ග්‍රහණය කරගන්න විෂය ඒ අභියෝගයකට සුදුසු ඒ අභියෝගයේ මගහරවා ගැනීම සුදුසු උපදෙස් ලබා දෙන්න ඕනේ විශේෂයෙන්ම continuous assessment නිතරම ඒ ළමයා ඇගවීමත් ඒ ඇගීමට අනුරූපව යම්කිසි feedback එකක් එහෙම නැත්නම් යම්කිසි මේ උපදෙස් ලබා දීමත් අතිශය වැදගත් සෞර්ධනය තේරුණාද අංක 1 අංක 2 තමයි සෞර්ධනයේ ශිෂ්‍යයන් අවස්ථාව ලබා දෙන්න ඕනේ ඒ තියෙන විෂය තමුන්ට පුළුවන් වේගෙන් හදාරීම සඳහා. දැන් හිතන්න ලෙක්චර් එකකදී සාම්ප්‍රදායික අධ්‍යාපනයේ ගුරුවරයා පාඩමක් කියලා දෙනවා. පාඩමක් කියලා දෙනකොට ඒ ලෙක්චර් එක ඇතුළේදී ඒ ගුරුවරයා යන වේගයට ළමයාට මැච් කරන්න බැරි නම් ඒ ළමයාට විෂය මගහැරෙනවා. ඒ ප්‍රධාන ලෙක්චර් එක ඇතුළේ තියෙන කාරණා. ඒ පාඩම ඇතුළේ දේශනය ඇතුළේ තියෙන කාරණා. ඊ වෙනුවට සෞර්ධිනි හැකියාව තියෙනවා නම් බලන්න ඒ දේශනය රෙකෝඩ් කරලා ළමයාට දෙන්න. එතකොට ළමයාට අර යම්කිසි කාරණයක් තේරුනේ නැත්නම් නැවත නැවත ගිහිල්ලා ඒක නැවත නැවත පරිශීලනය කරලා ඒ ප්‍රවීණත්වය ගන්න පුළුවන්. තේරෙනවද නේද? අන්න ඒක හරි වැදගත්. එතකොට අර කලින් සාම්ප්‍රදායික අවස්ථාවක් වගේ නෙමේ අර තියෙන විෂය සමග ඒ ළමයා ගැටෙන ප්‍රමාණය වැඩි වෙනවා. එන්ගේජ්මන්ට් එක අපි කියලා කියන්නේ ගැටීම ප්‍රමාණය වැඩි කරන්න පුළුවන්. මේක දෙවනි මූලධර්මයේ අතිශය වැදගත් මේ අපි කියන මේ ඉන්ඩිවිජුවලයිස් එහෙම නැත්නම් මේ ස්ටුඩන්ට් සෙන්ට්‍රික් මේ අධ්‍යාපන ක්‍රමය තුන්වෙනි ඉතා වැදගත් මූලධර්මයක් තමයි අපි මේ විශේෂයෙන්ම මේ ළමයින්ට උගන්වනකොට මේ ක්‍රමයේ ඇතුළතදී ළමයින්ට කුංචි මේ සෑම විටම ක්‍රියාකාරකම් ලබා දීම හරි වැදගත් අපි කියනවා ඇක්ටිවිටීස් එහෙම නැත්නම් ප්‍රොජෙක්ට්ස් ලබා දීම මතකනේ අපි කතා කරා අධ්‍යාපනයේ ඉහළ මට්ටම් දිනනවා කියලා ඒතර නිකන් ලෙක්චර් එකක් ඇතුළේ පාඩමක් කියලා දෙනකොට ගොඩක් වෙලාවට අපිට ලබා දෙන්න පුළුවන් අර මූලික ආකාරයේ අධ්‍යාපනය තමයි. ඒ කියන්නේ නොලෙජ් ඊට පස්සේ අන්ඩර්ස්ටෑන්ඩ් ඊට පස්සේ ඇප්ලයි. ඔය තුන තමයි ලබා දෙන්න හැකියාව තියෙන්නේ. නමුත් හිතන්න පුංචි ක්‍රියාකාරකම දෙනවා ළමයින්ට දෙනවා දෙයිගිරි ටිකක් දීලා ලෙමන් ගිරි ටිකක් දීලා. විවිධ මේ බීම වර්ග මේවා අනුපාතවලින් මිශ්‍ර කරලා බීම හදලා බලන්න. මේකෙන් හොඳම බීම එක හොයා ගන්න ඕගොල්ලෝ. කියලා කිව්වෝ චවුරුදිනේ ඔයගලන්ට පේනවද ළමයා ඊට වඩා විශ්ලේෂණ කිරීමේ හැකියාවකට යන්න වෙනවා. ඒ ළමයා විසින්මයි ඒක යන්නේ. ඒ වගේ මේක රසවත් ක්‍රියාකාරකමක්. ළමයාගේ ඒ විෂය සමග ගැටීමේ තියෙන හැකියාව වැඩි කරනවා. අර දුර්වලම ළමයා වුණත් පන්තියේ සෞර්ධීරි ඒ වෙලාවේ විෂය සමග ගැටෙන ප්‍රමාණය වැඩි. තේරුණා නේද? එහෙනම් මතක තියාගන්න. ඔය අපි කියනවා ඇක්ටිවිටි බේස්ඩ් এডুকেෂන්. එහෙම නැත්නම් ප්‍රොජෙක්ට් බේස්ඩ් এডুকেෂන් කියලා. කියන්නේ ඔය අධ්‍යාපන ක්‍රමේ බලන්න ළමයෙක් දුර්වල නම් යම්කිසි විෂයක් සමග දුර්වල නම් ඒ ගුරුවරයා සමග කතා බහ කරලා සෞදි මේ වගේ ක්‍රියාකාරකම් වලට ඒ ළමයා යොමු කිරීම වටිනවා. ඔබටත් එහෙමයි. මම නිතරම කියන දෙයක් තමයි විශේෂයෙන්ම අපේ කුඩා ළමයින්
නිතරම ගෙවත්තේ දෙමාපියන් සමඟ පුංචි පුංචි ඇක්ටිවිටීස් වලට, සයන්ස් ඇක්ටිවිටීස් වලට දෙන්න. පුංචි කැමරා එකක් දීලා, එහෙම නැත්නම් ෆෝන් එකක් දීලා මේ ගෙවත්තේ ඇතුලේ තියෙන විවිධ ලයිකන වර්ග හොයන්න ළමයට දෙන්න. විවිධ කෘමි වර්ග අරගෙන ෆොටෝ අර ගහලා, ඒ ෆොටෝ අන්තිමට ඒ ෆොටෝ වල තියෙන දේවල්, ඒ කෘමීන්ගේ විවිධත්වයන් කොහෙද මේගොල්ලෝ දැක්කේ, ඒගොල්ලෝ මොන වගේද, ඒගොල්ලන්ගේ ජීවන චක්‍රය කියලා අපිට පැහැදිලි කරන්න අවස්ථාවක් ලබා දෙන්න දෙමව්පියන්ට. සෞදෙන්නේ මේ වගේ අපිට අධ්‍යාපනයේ ඒ ගොඩනගෙන්න පුළුවන් හැකියාව මෙතකයි කියලා කියන්න බෑ. ඒ වගේම සෞදෙන්නේ මේ අධ්‍යාපන ක්‍රමයේ අවසාන මූලධර්මයේ වැදගත් එක මම කියලා දෙන්න. තව කීපයක් තියෙනවා නම් මූලික දේවල් ටික අපි කියන බ්ලෙන්ඩඩ් ලර්නින් කියලා. ඒ කියන්නේ මේ ෆේස් ටු ෆේස් අපි අර මූණට මූණ කරන සාමාන්‍ය ලෙක්චර් එකක් හරි ඒ කරන සාමාන්‍ය සාම්ප්‍රදායික අධ්‍යාපන ක්‍රමයට ඔබට ගිහිල්ලා බ්ලෙන්ඩඩ්, ඒ කියන්නේ හිතන්නේ ළමයට යමක් දෙනවා තමුන් විසින්ම හොයාගෙන එන්න, මේ ඉන්ටර්නෙට් එක ගවේෂණය කරලා අන්තර්ජාලය කරලා මේ විෂය කියලා දෙන්නේ. පුංචි මූලික සංකල්පයක් කියලා දෙන්න පුළුවන්. නමුත් ළමයට දෙනවා ඒක හොයාගෙන එන්න කියලා. එතකොට ඒකේ අපිට පහන්න පුළුවන්, ඒකේ අන්ඩර්ස්ටෑන්ඩ් මට්ටමේ අහන්න පුළුවන්, ඊට පස්සේ ඇනලයිස් මට්ටමේ අහන්න පුළුවන්, සමහරවිට ක්‍රියේට් මට්ටමේ උනත් මේ වගේ දෙයක් ඔයා අලුතෙන් හිතලා මේ ප්‍රශ්නේ විසඳීම සඳහා හොඳ එකක් සොලියුෂන් එකක් ඔයා ඉන්ටර්නෙට් එකේ සර්ච් කරලා අරගෙන එන්න. ඒ කිව්වොත් අපි ඉහළම මට්ටමේ යන්නේ සාමාන්‍ය පන්ති කාමරයක ගොඩනගන්න බැරි දැනුමක්, ඒ මේ නිපුණතාවයක් සවුරුදින අපිට ගොඩනගන්න. අපි කියනවා බ්ලෙන්ඩඩ් ලර්නින්. ඒ කියන්නේ සාමාන්‍ය සාම්ප්‍රදායික අධ්‍යාපනයෙන් ඔබට ගිහිල්ලා ළමයාට අන්තර්ජාලය සහ ඒ වගේ තාක්ෂණයේ අසුරු කරගෙන ක්‍රියාකාරකම් වලට යොප පැමිණීම. සවුරුදින මතක තියාගන්න. අතිශය වැදගත්. තේරුණා නේද? එහෙනම් අපි මේක අපේ කතා. එහෙනම් අද වීඩියෝ එකේ ඇතුලේ අපි කතා කරා සැබෑ අධ්‍යාපනය කියන්නේ මොකක්ද? සාමේ සැබෑ අධ්‍යාපනය අපි ප්‍රායෝගිකව අපි පන්ති කාමරවල ගොඩනගන්නේ කොහොමද? ඒ වගේම එහි ප්‍රධාන මූලධර්මයන් කීපයක් ඔබට හඳුනා ගන්න ඔබේ ළමයාට, එහෙම නැත්නම් ඔබේ දරුවාට, ඔබේ ශිෂ්‍යයාට ලබා දීම සඳහා. ඉතින් සෞදෙනි බොහොම ස්තුතිවන්ත වෙනවා මේ සඳහා සහභාගී වීම සම්බන්ධයෙන්. මේ වගේ වැදගත් කාරණාවකින් අපි නැවත සමු මෙතකන්. බොහොම ස්තුතියි මේ වැඩසටහන සමග සම්බන්ධ වුණාට.